Adatun, ayuban kelipli kan, melalui saya dulu channel lagat teka dulu mage alo hemom awaiting. Ada mama main video nggak kalau nanti gain dari yang nih studies well ata PC build guide video kak. Ini main guide video kak sampurnem karan studies well de vitarai. Ini nggak video editing mat gaming mat nemei. Ini lagi mau tahu deh kena metode di mama PC ya kak vitarai hadar nih UPS ikut UPS kayak PC kayak ini sistem ini kayak vitra ya dan nih, eva gema UPS ikut mama yang kira add karna wa, itu nggak monitor, keyboard, mouse, metode di mama add karna ya nih nih, itu nggak kan mata karna ya gema mereka guide video kayak kan mata karna ya gema video yang hari ini tahu deh mata karna ani wara ma, mama metode di pengennya mila karna orang lo karna shopping karna mereka hada karna shopping karna mereka mana sih, eva gema oikolo meka karakan meka hadana kale meka oikolo balana menda puluan jana mari wala pepera wari wala balana menda puluwa itinga meka ari wena wala meka price adu wari wala tienna puluwa itinga kat mata karna mama video riana kali mata karna tama tele sa di channel ka subscribe kala netan dan masa subscribe karna iyo kemi tapa tingin awa bela kena klik kala itening all dan kana iyo kema elizat instagram ke facebook ke follow karna tama teka karna epa ena api wedi kata na kota yamu Jangan ඉතින් අදත් මම මේ බිල්ඩ් එක මෙන්න මේ ගයිඩ් වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙන්නේ nanotech.lk එකේ මෙන්න මේ වෙබ්සයිට් එකෙන් වීඩියෝ එක කරන්න කලින් තවද මතක් කරනවා මේක ප්‍රයිසස් මෙතනදී අඩු වැඩි වෙන්න පුළුවන් ඔයගොල්ලෝ බලන ඩේට් එක අනුව සහ ඔයගොල්ලෝ ගන්න shop එකෙන් shop එකට ඒකත් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඒ වගේ මේක BC බිල්ඩ් එකක් නෙමෙයි ගයිඩ් වීඩියෝ එකක් ඉතින් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ පළවෙනිම අපි ප්‍රොසෙසර් එකක් තෝරගමු. ඉතින් මම මෙතන ස්ටඩිස් වලට විතරක් මෙන්න මේ බිල්ඩ් එක ફોકસ කරන හින්දා ඉතින් මම තෝරගන්නවා Intel i5 වගේ ප්‍රොසෙසර් එකක්. ඉතින් මෙතනදී අපිට අවුරුදු 7කට 8කට වගේ පාවිච්චි කරන්න පුළුවන් හොඳ ප්‍රොසෙසර් එකක් අපිට මෙතනදී කෙලින්ම තෝරගන්න වෙනවා. මොකද අපිට හොඳ performance එකක් ගන්න පුළුවන් වෙන්නේ එතකොට හින්දා ඉතින් අම මෙන්න මේ විතර Intel ලගේ ප්‍රොසෙසර් එකට යනවා Intel 10 Gen එකේ Intel 10 Gen Core i5 ප්‍රොසෙසර් එකට තමයි මම මෙතන යන්නේ Intel Core i5 10400 කියන මෙන්න මේ ප්‍රොසෙසර් එකට තමයි මම යන්නේ ඉතින් ඔයගොල්ලෝ ඉතලදී ඉතින් මෙතනදී ස්ටඩිස් විතරක් කරනවා නම් වීඩියෝ එඩිටින් මොනවාක්වත් ගේමින් මොනවාක්වත් කරන්නේ නැත්නම් මොකද මේ i5 ප්‍රොසෙසර් එකට යන්නේ කියලා ඔයගොල්ලෝ හිතනවා ඇති ඉතින් මෙතනදී මම මේ ප්‍රොසෙසර් එකට යන්න හේතුවක් තියෙනවා ඉතින් ඒ තමයි මේක අපි හදන්න යන්නේ අවුරුදු දෙකකින් තුනක මාරු කරන PC එකකට නෙමෙයි මේක අවුරුදු අපි 6ක් 7ක් වගේ පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන හින්දා ඉතින් i5 ප්‍රොසෙසර් එකට cores 6ක් threads 12ක් තියෙනවා ඉතින් ඒ කාලේ වෙනකොට cores 6 threads 12ක් කියන්නේ නිකන් cores 4ක දැන්ට මේ කාලේ අපිට use වෙන cores 4ක ප්‍රොසෙසර් එකක් වගේ වෙයි ඉතින් ඒකෙන් තමයි මම මේ i5 ප්‍රොසෙසර් එක තෝරගන්නේ 10 gen ඉතින් මේකේ TDP එක නම් 65ක් ඉතින් DDR4 3600 MHz sorry 2666 MHz වලින් තමයි මේකේ memory support කරන්නේ ඒ වගේම මේකේ Intel Ultra HD Graphics 630 කියන unit එක තියෙනවා ඉතින් මම මේ processor එක තෝරගන්නේ මෙතනදී මම VGA graphic card කියන්නේ graphic card මම මෙතනදී තෝරගන්නේ නැහැ යොදාගන්නේ නැහැ මේ build එකට Tinggal kita tuh mama mie processor kita tora kan, ini tinggal kalau misalnya benar mana separate itu graphic card ya tora kan, no na, orang yang pulang i5 processor ke F series ke processor kita 10400 F kita orang itu yang nggak pulang. Ini tinggal mereka base frame kita 2.9 GHz, orang 4.3 GHz, mereka max turbo frequency, eka mang kaling kiwa bagaimana? Ini tinggal mereka balapan pulang karena paling lagi sama orang mereka bisa tergolak ti, no, ini tinggal mewah nang apa yang diperkirakan ini, heh, ini tinggal ඒ වගේම මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 48000යි. ඉතින් මේක දැනට out of stock තියෙන්නේ. හැබැයි මේක ඔයගොල්ලෝ ගන්න කඩේදී මේ stock තියේ. ඉතින් මේක ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන කාලේ වෙනකොට මම මේ වීඩියෝ දාන කාලේ වෙනකොට මේවා වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මෙතනදී මේක රුපියල් 48000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේක තමයි දැනට මාකට් එකේ යන ප්‍රයිස් එක. ඉතින් ඊළඟට අපිට මෙතනදී motherboard එක තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී motherboard එක විදිහට තෝරගන්නේ Asus ලගේ B460 කියන chip එකත් එක්ක තියෙන motherboard. මොකද මම B460 කියන chip එකට යන්නේ. මෙතනදී අපිට මේක ගොඩක් ලොකු කාලයක් මෙතනදී මම මේක අවුරුදු 7කටනේ මම මේක හදන්නනේ.
ඉතින් ඒක හින්දා H410 motherboard මම ඔයාලට recommend කරන්නෙම නැහැ. මොකද අපිට ඒක තමයි basicම motherboard Intel 10 gen එකේ තියෙන සහ 11 gen එකේ තියෙන basicම motherboard. ඉතින් ඒක වැඩක් නැහැ. ඇත්තටම කිව්වොත් වැඩක් නැහැ කියන්නේ සාමාන්‍ය කෙනෙක්ට නිකන් PC එකක් අර නිකන් සාමාන්‍ය වැඩවල සාමාන්‍ය ස්ටඩිස් වලට නැතුව සාමාන්‍යම වැඩවලට ඔයගොල්ලෝ තෝරනවා නම් H410 එකට යන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ මෙතනදී මේක ටික කාලයක් පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතින් ඔයගොල්ලෝ යන්න පුළුවන් කෙලිම B460 කියන chip එකත් එක්ක තියෙන motherboard එකට. ඉතින් මම මෙතනදී මේ motherboard එක තෝරගන්න හේතු තියෙනවා. ඒ පළවෙනි හේතුව තමයි මේකේ heating හොඳට තියෙනවා. මේ VRM heating වගේ දේවල් හොඳට තියෙනවා Asus boards වල. ඒ වගේම මේකේ Asus Aura Sync එක බලාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම Wi-Fi තියෙනවා, Bluetooth තියෙනවා. අපිට බලා ගන්න මේ දේවල් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊළඟට මෙතන මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා තියෙනවා මෙන්න මේ විස්තර. ඉතින් ඔයගොල්ලන්ට ඒවා ඕන නම් කියවලා බලන්න පුළුවන්. මෙතන එක එක දේවල් තියෙනවා. ඉතින් මෙතනදී මේකේ ප්‍රයිස් එක රුපියල් 32500යි. මේක අවුට් ඔෆ් ස්ටොක් තිබුණත් මේක තමයි දැනට මාකට් එකේ යන ප්‍රයිස් එක. ඉතින් මම මේ වීඩියෝ එක කරන දෙසැම්බර් මාසෙදී. ඉතින් ඊළඟට අපිට තෝරගන්න වෙනවා මෙතනදී RAMs. ඉතින් මේක ස්ටඩිස් වලට තෝරගන්න හින්දා මම යනවා 8GB RAM එකකට. මොකද අපිට ඔකුණේ නැහෙනි 16GB. අපි තින් ලොකු වැඩක් කරන්නෙත් නැත්නම් අපිට 8GB හොඳටම ඇති. ඉතින් මම මෙන්න මේ විතර 8GB එක ස්ටික් එකක් තෝරගන්නවා. මෙතනදී මේ ඇඩ්ලින්ක් ලගේ Spider series එකේ නะ Spider 4 8GB 3200 MHz Gear 4 gaming memory කියන මෙන්න මේ RAM එක. ඉතින් මේක අපිට හොඳට perform කරගන්න අපිට හොඳට use කරගන්න පුළුවන් RAM එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන 16GB වලට යනවා නම් අනිවාර්යෙන් RAM දෙකකට යන්න බලාපොරොත්තු වෙන්න. මොකද 8GB දෙකක් තෝරගන්න යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේක රුපියල් 10500ක් වගේ වෙන්නේ. ඉතින් මේක මම මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් මම මේ quotation එක හදන්නේ ඔයගොල්ලන්ට මේ price එක පෙන්වන්න ඕන හින්දා. ඉතින් ඒකට මතක් කරනවා. ඉතින් අපිට graphic card එකක් ඕනේ වෙන්නේ නැහැ මේ build එකට. මොකද අපිට Intel onboard graphics තියෙන හින්දා. ඉතින් අපිට ඕන වෙන ඊළඟ power supply එක. ඉතින් මම මෙතනදී power supply එක විදිහට අපිට මේක අවුරුදු 7ක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ අවුරුදු 7 පාවිච්චි කරන්න ඕන හින්දා මම මෙතනදී තෝරගන්නවා 450 watt bronze certification එකත් එක්ක තියෙන හොඳ power supply එකක්. මොකද අපිට ඇත්තටම කිව්වොත් හොඳ power supply එකක් තිබුණොත් තමයි මේක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ power supply එකක් තෝරගatti අනිවාර්යයෙන්ම බලන්න මේකේ bronze 80 plus bronze වත් තියනවාද කියලා. bronze තියෙන ගන්න අනිවාර්යෙන් තෝරගන්න power supply එකක් විතරයි. gold platinum ඒවටත් යන්න පුළුවන්. ඉතින් මේක budget range එකේ studies වලට යන budget range එක කියවට මේක mid range වලටත් ආයේ තියෙනවා. budget එකෙත් high end වලට තමයි මේක යන්නේ. ඉතින් මේ budget range ගැන මේ studies වලට කරන මේ build එකේ Antec මෙන්න මේ අපේ power supply එක මෙන්න මේ Antec power supply එක තමයි මම මෙතනදී තෝරගන්නේ මේ build එකට. ඉතින් මේක 450 watt 80 plus bronze power supply එකක්. ඉතින් අපිට 450 watt එක හොඳට මැච් කරපු graphic card එකක් තෝරගන්නේ නැති හින්දා. ඉතින් අපිට graphic card එකක් ඕනේ නැති හින්දා අපිට මේක හොඳටම ඇති. ඉතින් මේක රුපියල් 8500ක් වෙන්නේ. ඉතින් මම මේකත් මේ විතර quotation එකට add කරගන්නම්. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා UPS එකක්. ඉතින් මම මෙතනදී UPS එක විතර add කරන්නේ monitors keyboard mouse මේ කිසිම දා මම මෙතනදී add කරන්න යන්නේ නැහැ. ඉතින් UPS එකක් තමයි මම මෙතනදී UPS එකක් විතරයි ඇඩ් කරන්නේ. ඉතින් ඊළඟට අපිට power supply එකක් නෙමෙයි ඊළඟට අපිට UPS එක තෝරගන්න තියෙන්නේ. ඉතින් UPS එකකට විදිහට මම තෝරගන්නේ ලොකු UPS අපිට ඕනේ වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා මම මෙතනදී යනවා අඩුම අපිට අඩුම එකට යන්න තියෙන DCP කියන මෙන්න මේ brand එකේ 650VA 2.0 line මෙන්න මේ power supply එකට. ඉතින් 650VA UPS එකකට හොඳටම ඇති. මොකද අපි මෙතනදී graphic card එකක් add කරන්නේ නැහැ. ඉතින් ඒකෙන්ද අපිට මේ DCP UPS එක අපිට හොඳටම ඇති.
මොකද මෙතනදී අපි ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැති හින්දා. ඉතින් මේක අපිට හොඳටම යූස් කරන්න පුළුවන් හොඳ පවර් සප්ලයි කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී graphic card එක තෝරගන්න ඕන අනිවාර්යෙන් මතක තියාගන්න 1.2 kV වත් තියෙන පවර් සප්ලයි එකක් තෝරගන්න මතක තියාගන්න. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්න මේක රුපියල් 5500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒ ළඟට අපිට තෝරගන්න වෙනවා CPU cooler එකක්. ඉතින් ඔයගොල්ලෝ සීත කාලගුණයක් තියෙන ප්‍රදේශයක නම් ඉන්නේ CPU cooler අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම ඉන්නේ පොළොන්නරුව ඇත්තටම කිව්වොත් මගේ ලැප්ටොප් එක සාමාන්‍ය idle එකේ තියෙනවා 34කට 35කට වගේ යනවා. ඉතින් සමහර කාලවලදී මේක 37 39 වගේ උපරිමයකට යනවා idle එකේදී. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ PC එකක් වගේ හදාදී ලොකු පොඩක් රස්නේ පැත්තක නම් ඉන්න අනිවාර්යෙන්ම CPU cooler එකක් තෝරගන්න මතක තියාගන්න. ඉතින් මම මෙතනදී CPU cooler එකක් තෝරගන්නවා මේ build එකට. ඉතින් අපිට මේක ගොඩක් කල් පාවිච්චි කරන්න ඕන හින්දා මම හොඳ කල්පැවැත්මක් ඕන හින්දම මම CPU cooler එකක් තෝරගන්නවා budget range එකේ යන. ඉතින් මම තෝරගන්නේ Silverstone brand එකේ KR03 කියන මෙන්නේ මේ CPU cooler එක. ඉතින් මෙන්න මේ cooler එක ඇත්තටම මේක හොඳ cooler එකක් කියලා කියන්න පුළුවන්. heat pipes එහෙම ගිහිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් හොඳ cooler එකක් කියලා කියන්න පුළුවන් මෙන්න මේ cooler එක. ඉතින් මේක රුපියල් 5000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් මම එකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් මේ හැම දෙයකම මේ out of stock තිබුණාට මම prices මම බලලා තමයි ඔයගොල්ලන්ට කියන්නේ. මාක දැනට මාකට් එක යන price එක තමයි මම ඔයගොල්ලන්ට කියන්නේ මම මේ වීඩියෝ කරන දවසේ වෙනකොට. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ඊළඟට අපි මේවා add කරගත්ත cooler එක තෝරගත්ත processor එක motherboard එක RAM එක graphic card තෝරගත්තේ නැහැ power supply USB තෝරගත්ත. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ storage එක. ඉතින් storage එක විතර මම මෙතනදී තෝරගන්න යන්නේ NVMe එකක් තෝරගන්නවා M.2 interface එකෙන් යන. අපිට ඇත්තටම කිව්වොත් NVMe එකක් ඕනෙම නැහැ studies වලට. හැබැයි ඔයගොල්ලෝ studies වලදී මෙතනදී ඔයගොල්ලෝ හොඳ performance එකක් ගන්න බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ මෙන්න මේ වගේ NVMe එකට යන්න පුළුවන්. ඉතින් හොඳයි ඒක. ඒකත් මතක් කරනවා මොකද දැන් කාලේ build එකක් කරනවා නම් අනිවාර්යෙන් SSD එකක් තියෙන්න ඕනේ NVMe එකක් නැතත්. ඉතින් මේක රුපියල් 8000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම එකත් මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් ඊළඟට අපිට තෝරගන්න වෙනවා මෙතනදී අපේ hard disk එක. ඉතින් hard disk එකදී මම මෙතනදී තෝරගන්නේ 1TB 1TB hard disk එකක් 1TB. ඉතින් ඇත්තනම් කිව්වොත් අපිට 1TB හොඳටම ප්‍රමාණවත් අවුරුදු 7කට ප්‍රමාණවත් ඒත් දන්නේ නැහැ. ඉතින් හැබැයි ඕකට අවුරුදු 2කට 3කට වගේ ඇත්තටම කිව්වොත් මම මගේ ලැප්ටොප් එක දැන් අරගෙන අවුරුදු මට 3ක් වෙන මේ ලැප්ටොප් එකට. ඉතින් තාමත් මේකේ මම යූස් කරලා තියෙන්නේ GB 200ක් විතරයි. ඉතින් තාම එහෙම් පිටින්ම තව එහෙම් පිටින්ම GB 200ක් විතරයි. ඉතින් ඒක හින්දා ඔයගොල්ලන්ට හොඳටම ප්‍රමාණවත් වෙයි 1TB එකක්. මොකද මම දැන් මෙතනදී වීඩියෝ ෆයිල්ස් මෙතනදී එක්ස්පෝර්ට් කරනවා. ඉතින් මේ වගේ වැඩ නොකරත් ඔයගොල්ලන්ට 1TB එකක් ගොඩක් ලොකු කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඉතින් ඒකෙ හින්දා මම මෙතනදී Seagate Barracuda 1TB hard disk එකක් තෝරගන්නවා මෙතනදී මේ build එකට. ඉතින් මෙන්න මේක මේ විදිහට මම quotation එකේ මෙන්න මේ විදිහට add කරගන්නවා. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා කේසින් එකක් අපේ අන්තිමේටම අන්තිම කොම්පොනන්ට් එක විදිහට. ඉතින් මම මෙතනදී කේසින් එක විදිහට තෝරා ගන්නයි කියන්නේ RAIDMAX brand එකේ එන මම ගොඩක් ආස කරපු සුපිරි කේසින් එකක්. ඒ තමයි RAIDMAX X627 ARGB මෙන්න මේ කේසින් එක. ඉතින් මම මේ කේසින් එකට ගොඩක් ආස වෙන්නේ මේකේ හොඳ build quality එකක් වගේම අපිට ෆෑන්ස් හතරක් බලා ගන්න ලා ප්‍රී ඉන්ස්ටෝල් විදියට. ඉතින් මේ ප්‍රී ඉන්ස්ටෝල් විදියට අපිට හම්බ වෙන ෆෑන්ස් තුනක් ෆ්‍රන්ට් ෆෑන්ස් තුන ARGB අපිට මේවා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම බෑක් එක පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා නෝමල් ෆෑන් එකක් 120 mm වලින් මේ ෆෑන්ස් හතරම 120 mm
ඉතින් මේක ලස්සන කේසින් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ස්ටඩිස් වලට ගේමින් කේසින් නම් ගැලපෙන්නේ නැහැ. ඉතින් හැබැයි ඔයගොල්ලෝ කූලින් එකක් බලාපොරොත්තු වෙනවා නම් හොඳ කූලින් එකක් එක්ක හොඳ කේසින් එකක් බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලන්ට කෙලින්ම යන්න පුළුවන් රේන් මැක්ස් මෙන්න මේ කේසින් එකට. ඉතින් මේක රුපියල් 10500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. ඉතින් අපිට මේක තමයි මේ බිල්ඩ් එකේ අපිට තෝරගන්න ඕන වෙන්නේ. ඉතින් මෙතනදී අපිට තෝරගනිදී ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මෙතනදී මම මෙන්න මේ බිල්ඩ් එකට ග්‍රැෆික් කාඩ් එකක් තෝරගත්තේ නැහැ. ඉතින් මේක ස්ටඩිස් වලට කරන හින්දා. ඉතින් මම ආයෙත් මේ parts list එක ඔයගොල්ලන්ට කියන්නම්. ඉතින් පළවෙනියටම ප්‍රොසෙසර් එක වෙන්නේ Intel Core i5-10400 කියන මෙන්න මේ ප්‍රොසෙසර් එක. මේක රුපියල් 48000යි. එන්නේ Asus TUF B460M Plus Wi-Fi මෙන්න මේ motherboard එක 32500යි. Adlink ලගේ Spider 4 8GB RAM එක රුපියල් 10500යි. ඒ වගේම Antec 450 880+ Bronze Power Supply එක රුපියල් 8500යි. ඊගොම DCP 650VA UPS එක රුපියල් 5500යි. ඒ වගේම Silverstone KR03 CPU cooler එක රුපියල් 5000යි. Transient 110S 128GB NVMe එක තෝරගත්තා. මේක රුපියල් 8000යි. මේකේ M.2 interface එකන SSD එක. ඒ වගේම මේක අපිට මෙතනදී hard disk එකක විදිහට තෝරගත්තේ Seagate Barracuda 1TB hard disk එක. මේක රුපියල් 9500යි. ඒ වගේම අපේ කේසින් එක විදිහට තෝරගත්තේ RAID Max X627 කියන මෙන්න මේ ARGB කේසින් එක. මේක රුපියල් 10500යි. ඉතින් ටෝටල් එක විතර අපිට ඇවිල්ලා තියෙනවා රුපියල් 138000ක්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී මොන්ටස් කීබෝඩ් දාලා හැදුවොත් ඔයගොල්ලෝ මේක රුපියල් 150000කට වගේ කරගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපිට මෙන්න මේ ටික තමයි මේ බිල්ඩ් එකේදී තෝරගන්න මේ ස්ටඩිස් වලට කරන බිල්ඩ් එකට අපිට තෝරගන්න පුළුවන් කොම්පොනන්ට්ස් ටික වෙන්නේ. ඉතින් අද මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එක ඔයගලන්ට කියන්න ඕන උනේ මොකක්ද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එක දාන්න. ඒ වගේම වීඩියෝ තවත් අයට දැනගන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගලට මේ වීඩියෝ සම්බන්ධයෙන් ඒ වගේම ගොඩක් ප්‍රශ්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ ප්‍රශ්න හැම එකක්ම දාන්න. ඉතින් ගොඩක් කට්ටිය මගේ වීඩියෝස් වල පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ ගොඩක් කමෙන්ට්ස් තිබුණා මේවා මම හදන බිල්ඩ්ස් වල ලයිව් ස්ට්‍රීම් කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. කමෙන්ට් සෙක්ෂන් එක අපිව කතා කරමු. ඒ වගේම මම ඉදිරියේදී මේ වගේ PC build guide, PC builds වගේ දේවල් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දාම ඔයගොල්ලන්ට පුළුවන් පළවෙනි තියෙන රොඩ් පස් subscribe button එක click කරලා ඊට පස්සේ තියෙන bell icon එකෙත් එතනින් click කරලා all දාගන්න. ඊළඟම LS Instagram එකේ Facebook එකේ follow කරන්න අමතක කරන්න එපා. ඉතින් මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝ හම් වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.